තාක්ෂණය ගැන හොයන ඔයාව අයිබන් කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් වීඩියෝ එකකට. අපි ස්මාර්ට්ෆෝන් එකක් ගත්ත ගමන් මේකට මුලින්ම කරන දේ තමයි ටෙම්පර්ඩ් ග්ලාස් එක කලවන එක. මේ හදිසි ටෙම්පර්ඩ් ග්ලාස් එක කැලෙවුවත් නැතත් ඔයාලට පස්සේ හිතුන ටෙම්පර්ඩ් ග්ලාස් එක කලව ගන්න මෙතනදී ඔයාලට ආපස්සට ෂොප් එකට යන්න වෙනවා. මේම ෂොප් එකට ගියාම මේගොල්ලෝ 10 ගණන් කියනවා මේ එක ටෙම්පර්ඩ් ග්ලාස් එකට. හැබැයි SL GEEK ස්ටෝර් එකට આવොත් ඔයාලට පුළුවන් ලංකාවේ තියෙන ඕනම ෆෝන් බ්‍රෑන්ඩ් එකකට සපෝට් කරන ටෙම්පර්ඩ් ග්ලාස් ඔය ගෙදරටම ගෙන්න ගන්න. කැමති නම් ගෙදරට ගෙන්නනවට පස්සෙත් ඔයාලා මුදල් ගෙවන්න කියලා තියෙනවා. මම වැඩි විස්තර සහ ලින්ක්ස් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට කැමති නම් ගිහලා ගෙන්න ගන්න හැකියාව තියෙනවා. සාමාන්‍ය වෙළඳපොළ රුපියල් 600ක් 800ක් විතර කියන ටෙම්පර්ඩ් ග්ලාස් එක ඔයාලට රුපියල් 299කට විතර ගෙන්න ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි රුපියල් 2000 2500ක් කියන ෆුල් ටෙම්පර්ඩ් ග්ලාස් එක උනත් ඔයාලට රුපියල් 500කට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් කොහොම වුණා මෙහෙම ටෙම්පර්ඩ් ග්ලාස් එකක් ගත්තාත් එහෙම නැත්නම් වෙන තැනකින් ටෙම්පර්ඩ් ග්ලාස් එකක් ගෙදරට ගෙන්න ගත්තත් තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ ටෙම්පර්ඩ් එක හරියට අලවන්නේ කොහොමද කියන එක. මේක අපි ගොඩ දෙනෙට තියෙන ප්‍රශ්නයක්. ටෙම්පර්ඩ් එක ඇස්සේ සමහරක් විට බුබුලු වගේ අපිට බලා ගන්න හම් වෙනවා. එහෙම නැත්නම් විවිධ දූවිලි අංශ වගේ බලා ගන්න හම් වෙනවා. නැවතත් අපි ටෙම්පර්ඩ් එක ගලවලා දාන්න ගියාම තවත් මේක වැඩි වෙනවා. හරියට ටෙම්පර්ඩ් එක ගන්න විදියක් නැහැ. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා මේක විසි කරන්න. මේක වශයෙන් විසඳුමක් තමයි අද මේ වීඩියෝෙන් දෙන්නේ. වීඩියෝ වටීවි කියලා හිතනවනම් ෂෙයා කරන්න නේද? දැන් යාළුවෝ දැනගන්න පළදේ රතු බඩ subscribe button එක click කරලා හිටියොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ආ ගාවටම ගෙන්න ගන්න හම්බෙන්නේ. අපි දැන් කතා කරමු හරියටම ටෙම්පර්ඩ් ග්ලාස් එක කලවන්නේ කොහොමද කියලා. සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක් ගත්තට පස්සේ ටෙම්පර්ඩ් ග්ලාස් එක කලවන්නේ ගොඩක් වැදගත්. මේකට හේතුව ගොඩක් වෙලාවට ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිස් එකෙන් භාගයක් විතර වෙනවා මේකේ තියෙන ඩිස්ප්ලේ එක වගේම ටච් එක. මේක නිසා ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා පොඩි ගාණක් වියදම් කරන්න ඔයගොල්ලෝ කම්මැලි වුණොත් ලොකු ගාණක් පස්සේ වියදම් කරන්න ෆෝන් එක වැටුණොත්. හැබැයි පොඩි ගාණක් වියදම් කළා මේ වගේ ග්ලාස් එකක් කලව ගත්තොත් ගොඩක් ලොකු සම්භාවිතාවක් තියෙනවා ෆෝන් එක බිම් වැටුණා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ ක්‍රැක් නොවි ටෙම්පර්ඩ් ග්ලාස් එක විතරක් ක්‍රැක් වෙන්න. ඉතින් මේක තමයි ටෙම්පර්ඩ් ග්ලාස් එක පාවිච්චි කරන්න අවශ්‍ය වෙන ප්‍රධානම හේතුව. කොහොමද ටෙම්පර්ඩ් ග්ලාස් එක ගැන කතා කරා? ටෙම්පර්ඩ් ග්ලාස් ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. ඇත්තටම දෙකට වඩා තියෙනවා. එක එක D අකුරත් එක්ක එක එක අගයන් සහිත ටෙම්පර්ඩ් ග්ලාස් ඔයගොල්ලෝ ගොඩක් අහලා ඇති. මම අද කතා කරන්නේ ප්‍රධාන විදිහට වර්ග දෙකක්. එකක් තමයි ෆුල් ටෙම්පර්ඩ් එක, අනිත් එක හාෆ් ටෙම්පර්ඩ් එක. හාෆ් ටෙම්පර්ඩ් කියන්නේ මේකේ භාගයට නෙමෙයි, මුළු ස්ක්‍රීන් එක පුරාම නෙමෙයි. හැබැයි ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන් කවර් වෙනවා. ඊළඟට අනිත් ටෙම්පර්ඩ් වර්ගය තමයි ෆුල් ටෙම්පර්ඩ් එක. මේක වගේ මුළු ස්ක්‍රීන් එකම කවර් වෙනවා. මේ එක එක වර්ග තියෙනවා. සමහරක් ඒවා තියෙනවා වාතයේ තියෙන ස්ථಿತಿ විද්‍යුත් ආකර්ෂණ බලමකින් ඇලවෙන ඒවා. එහෙම නැත්නම් සමහරකේ වටේ ග්ලූ එක බලා ගන්න හම්බ වෙනවා. එහෙම නැත්නම් සමහරක් ටෙම්පර්ඩ් වල මුළු ඔක්කොමම ග්ලූ එක බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ වගේ ටෙම්පර්ඩ් එක එක විදිහට වර්ග කරනවා. හැමෝටම තේරෙන විදිහට සරලව තමයි මම මේ කිව්වේ. ඒ වගේ මේ ටෙම්පර්ඩ් එක මිලත් එක්ක මේ ටෙම්පර්ඩ් එක සකස් කරලා තියෙන අමුද්‍රව්‍ය වෙනස් වෙනවා. ඇතුලේ තියෙන ඝනත්වය වෙනස් වෙනවා. ඒ අනුව ආරක්ෂාවත් වෙනස් වෙනවා. සාමාන්‍ය ටෙම්පර්ඩ් ග්ලාස් එකක අපිට වයිපින් ක්ලොත්ස් දෙකක් හම්බ වෙනවා. එකක් වෙට් එකක් අනිත් එක ඩ්‍රයි එකක්. මෙතන අතරම ඩ්‍රයි එක නම් තියෙන ප්‍රයෝජනයක් නැහැ. මුලින්ම වෙට් එක අරගෙන මුළු ෆෝන් එකම ක්ලීන් කරගන්න ඕනේ. මේ විදිහට ක්ලීන් කරගනිද්දී හොඳටම අවධානය යොමු කරගන්න ෆෝන් එකේ කිසිම ඩස්ට් එකක් ඉතුරු වෙන්නේ නැහැ කියලා. මේක තමයි වැදගත්ම. මොකද සමහරක් වෙලාවට අපිට පේන්නේ නැහැ. ඒක නිසා ගොඩක් හොඳ එලියක් ගාවට එලා මේක කරන්න. නිකමට පොඩි හරි ඩස්ට් එකක් තිබුණොත් මේක අපසරයක් අපිට ගන්න වෙන දුකක් විඳින්න වෙනවා. ඒක නිසා හරියට මේ ක්ලීන් කරද්දී අවධානයෙන් ඉන්න කිසිම ඩස්ට් එකක් ඔයාගේ ඩිස්ප්ලේ එකට තියෙන්නේ නැහැ කියලා. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ටෙම්පර්ඩ් ග්ලාස් එක ගන්න. ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ උඩ ස්ටික් එකක් සඳහන් කරලා තියෙනවා. මේ ස්ටික් එකෙන් පහළට ඇදලා ඔයාලට පුළුවන් මේකේ ඇලවෙන කොටස ලබා ගන්න. මේ ඇලවෙන කොටස දැන් කොහෙවත් තියන්න එපා. කෙලිම ඩිස්ප්ලේ එක උඩ තියන්න ඕනේ. නමුත් ආයෙවතාවක් අවධානය යොමු කරන්න ෆෝන් එකට දැනටම ඩිස්ප්ලේ එක උඩ තවත් නිකන් ඩස්ට් කෑල්ලක් හරි තියෙන්න පුළුවන්. ඒක නිසා නැවතතාවක් බලලා හරියට මේක අලවන්න. මේක අලවද්දි විශේෂයෙන්ම ඔයාගේ ගත්ත ටෙම්පර්ඩ් එක ඔයාගේ ෆෝන් එකේ y අක්ෂයෙන් දෙපස්සට සමමිතිකව තියෙන්න ඕනේ. ඒ කියන්නේ ෆෝන් එකේ දෙපස සම්මිතිකව තියෙන්න ඕනේ. ඊළඟට උඩ සහ පල්ලෙහා ඒකේ තියෙන දේවල් අනුව සකස් කරලා අරගන්න ඕනේ. උදාහරණයක් විදිහට උඩ තියෙන සෙල්ෆි කැමරාවකට නොච් එකේ කට්ටයක් තිබ්බොත් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මෙන්න මෙතනින් එහාට තමයි මේක සෙට් වෙන්න ඕනි කියලා. මෙතනින් පල්ලෙහාට තමයි මේක එන්න ඕනි කියලා. මේ වගේ ෆෝන් එකේ තියෙන දේවල් අනුව උදාහරණයක් විදිහට හෝම් බටන් එකට වෙනම කොටසක් කපලා තිබ්බොත් ඔයාලට අදහසක් ගන්න පුළුවන්. මෙතන තමයි හෝම් බටන් එක එන්නේ. ඒ අනුව ඔයාලට පුළුවන් ඉතුරු ටෙම්පර්ඩ් ග්ලාස් එක සවි කරන්න. මේ විදිහට ඔයාලට දාලා අදහසක් ගන්න මේක අලව ගන්න කලින්. දැන් මේක පහලින් තිබ්බේකම ඔයාගේ ටෙම්පර්ඩ් එක ඇලවෙන්න ගනි. වටේ ග්ලූ එකක් විතරක් තියෙන ටෙම්පර්ඩ් එකක් නම් මෙහෙම වෙන්නේ නැහැ. නමුත් හැම වෙලෙම ටෙම්පර්ඩ් එකේ මැද ඉඳන් වටේට මේකේ බලය ලබා දෙන්න. ඒ කියන්නේ මැදට තමයි මුලින්ම මේකේ බලය ලබා දෙන්න ඕනේ. එතනින් එහාට ටික ටික ෆෝන් එක පුරාම ඇලවෙන විදිහට මේ බලය ලබා දෙන්න. ඒතර මැද ඉඳන් තද කරන නිසා මැද වායු බුබුලු හිටින්න තියෙන chance එක ගොඩක් අඩුයි. මෙතන ඇත්තටම එච්චර ලොකු දෙයක් නැහැ. හැබැයි නිකමඩි දැන් ටෙම්පර්ඩ් ග්ලාස් එක සහ ඩිස්ප්ලේ එක අතර මොන හරි තිබ්බා කියලා. මෙතන වඩ බලා ගන්න පුළුවන් මේක කොටස ඇලවෙන්නේ නැහැ කියලා. දැන් ඒත් බය වෙන දෙයක් නැහැ. ටෙම්පර්ඩ් එක සම්පූර්ණ ගලවන්න යන්න එපා. දැන් තියෙන පුංචි සෙලෝ ටේප් කෑල්ලක් අරගන්න. මේ සෙලෝ ටේප් කෑල්ල උඩ අතර හරව ගන්න. ඒ කියන්නේ ඇලෙන පැත්ත උඩට හරවගෙන ටෙම්පර්ඩ් එක චුට්ටක් උස්සලා මෙතනින් මේක ඇතුළට යොමු කරන්න. මෙහෙම කරාට පස්සේ ඒ ටෙම්පර්ඩ් එක හොඳට ඒක අලවන්න. අලවලා නැවතත් ඒක ගලවලා ගනිද්දි ඒ තිබුණු රොඩ්ඩ ඒ සෙලෝ ටේප් එක ඇලවිලා තියෙන්නේ. ගොඩක් පහසු ක්‍රමයක් මේක. ඒතරට පහසුවෙන් ඒක එඩියට අරගන්න පුළුවන්. දැන් ඔයාලට පොඩ්ඩක් තද කරලා නැවතත් ඒක අලවන්න පුළුවන්. මැද වායු බුබුලක් හිරවනොත් අදිස්සේවත් ඔයාලට තියෙන හිමීට ඉවසීමෙන්
මේක එක කොනකට ගෙනියන්න ටික කොනකට ගෙනියන්න චුට්ට මේක එකපාරට කරන්න යන්න එපා ටික තවත් වායු බුබුලු ඇති වෙන්න මේක තවත් දෙකට මැදි කැඩලා මේක ලොකු වෙන්න එහෙම නැති වෙන්න හිමීට එක පැත්තෙන් ගෙනියන්න මේ පැත්තකට ගෙනියද්දි හැමතිස්සෙම බටේ ඇලවිලා නැති පැත්තක් තියෙනවා නම් මේ පැත්තෙන් ගෙනියන්න එපා වෙනත් පැත්තෙන් ගෙනියන්න මම මේ කිව් ස්ටෙප්ස් ටික හරියට ෆලෝ කරොත් ඔයාලට පුළුවන් සාර්ථකව ඔයාගේ ෆෝන් එකට ටෙම්පර්ඩ් ග්ලාස් එකක් කලව ගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වීඩියෝ වටනට ෂෙයා කරනවද දැන් දැනගන්න පළත රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්නම් වෙන්නේ මේ සබ්ස්ක්‍රයිබ් බටන් හැම තැනම බෙල් අයිකන් මේක ක්ලික් කරන්න මේ ක්ලික් කරොත් තමයි වීඩියෝ දාපුවම ඔයාගේ නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්නම් වෙන්නේ ඔයාගේ දවස මතක තුපල්ලෙන් කමෙන්ට් කරන්න අපි තාත් වීඩියෝ එක හැම එකක් ඔයගලට සුබ දවසක් අපේ SL Geek තාත් වීඩියෝ එකේ හමු වෙමු